ඊළඟට ගරු චන්ද්‍රසිරි ගජදීර මන්ත්‍රීතුමා ඔබතුමාට විනාඩි 19ක් ගරු සභාපතිතුමනි විවස්ථා කෙටුම් පත මේ අතුරු වාර්තාව මේ සභාගත කරන මේ අවස්ථාවේ මම පළමුවෙන්ම කියන්න කැමතියි අපි 1978 සම්මත කරපු ජනාධිපතිවරයාට විධායක බලයේ හිමි විවස්ථාවට මුල සිටම විරුද්ධ වෙච්ච දේශපාලන පක්ෂය. ඒ නිසා මේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීමත් ඒ වගේම මේ රටේ සුළුජා ගරු නියෝජ්‍ය නායක සභාපතිතුමා මුලාසන මේ රටේ සුළු ජාතීන්ට සාධාරණ බලයක් ලබා දීමේ පාලන අයිතිය ලබා දීමේ එකගත්වයක් වෙනුවෙන් පෙනී හිටපු දේශපාලන පක්ෂයක් ඒකීය රාජ්‍ය තුල බලය බෙදීම ඒක තමයි අපේ සංකල්පය වුණේ අපි මෙය අපේ පක්ෂ ඉතිහාසයේ පුරාම සටන් කරපු සුළු ජාතිය අයිතිය වෙනුවෙන් සටන් කරපු ඒ වගේම ඉන්දියාවේ සිට අපේ රටට ගෙනවිත් වතුකරේ වැඩගත්තු වතුකම්කරුවන්ට මේ රටේ පුරවැසිභාවයේ ලබා දිය යුතුය කියන ප්‍රතිපත්තිමය පදනම මත ඉඳගෙන සුළු ජාතීන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන කැපවුණු දේශපාලන පක්ෂයක් ඒ වෙනුවෙන් මේ පාර්ලිමේන්තුව නියෝජනය කරපු ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කවර අභියෝගාවත් ඒ ප්‍රතිපත්තිය වෙනුවෙන් තනියම අත උස්සලා තියෙනවා මම කියන්න කැමතියි මේ විවස්ථා කෙටුම්පත පාර්ලිමේන්තුවට එන්න පෙර විවිධ විවේචන රට තුල තිබුණා මොකද මේක මහා මගරගුලක් කියලා ඒකට හේතුව තමයි මේ විවස්ථාව හදනකොට ඇත්ත වශයෙන්ම දේශපාලන පක්ෂ සමග ද්විපාක්ෂික සාකච්ඡා මෙහෙවමින් මේ ජන රට දැනුමත් කිරීමේ ව්‍යාපාරයේ ප්‍රමාණවත් ආකාරයට ඉස්සරහට ගියේ නැහැ මම අදත් කියන්න කැමති මේ විවස්ථා කෙටුම්පත මේ පාර්ලිමේන්තුවට ආවත් අදත් ප්‍රධාන දේශපාලන යහපාලන ආණ්ඩුවේ විවස්ථා කෙටුම්පත මේක ඒක එක්සත් ජාතික පක්ෂය හෝ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නෙවෙයි මේ පිළිබඳ ප්‍රධාන දේශපාලන පක්ෂ දෙක එකගත්වයක් තවම නැහැ විධායක බලය පිළිබඳ එකගත්වයක් විධායක බලය අහෝසි කරනවාද ජනාධිපතිවරයා සතුව පූර්ණ විධායක බලය තියාගන්නවාද කියන කරුණ පිළිබඳ එකගත්වයක් නැහැ නමුත් ජාතික ප්‍රශ්නය පිළිබඳ එවගේම මැතිවරණ ක්‍රමයේ පිළිබඳ යම් යම් නිගමන මේක තුර ඉදිරිපත් කරලා තිබෙනවා ඒ නිසා තවම සංවාදයට භාජනය වෙන තවම සංශෝධන සහිතව ඉදිරිපත් කරපු මේ විවස්ථා කෙටුම්පත මට හිතෙන විදියට මෙය අවසානයක් දකින්න පුළුවන් අරමුණක් කරා යන කරුණක්ද මෙහෙම නැත්තම් තවත් වාර්ගික අර්බුදයකට පදනම දාන ලියවිල්ලක්ද කියන එකේ සැකයක් තිබෙනවා ඉතිහාසයේ පුරා අපි දැකපු දේ තමයි ආණ්ඩුවෙන් ආණ්ඩුව වෙනස් වෙනකොට සමහරුන්ගේ ප්‍රතිපත්තිත් වෙනස් වෙනවා අපි එකම දේශපාලන ප්‍රතිපත්තියක බලයේ වැඩිම පිළිබඳ සුළු ජාතික අයිතිය පිළිබඳ එකම දේශපාලන මතයක හිටපු දේශපාලන පක්ෂයක් හැටියටත් විධායක ජනාධිපති බලය අහෝසි කළ යුතුය කියන එක කාරණේ නිශ්චිතව පෙනී හිටපු දේශපාලන පක්ෂයක් හැටියටත් ඒ වගේම දිස්ත්‍රික් සමානුපාතික ඡන්ද නියෝජනය අහෝසි කළ යුතුය කියන මතේ හිටපු දේශපාලන පක්ෂයක් හැටියටත් අපි කැමති මේ ජාතික ප්‍රශ්නය සංවාදශීලීව පොදු එකගත්තයකින් විසඳනවා නම් ඒ පොදු එකගත්වයක් ලබා ගන්න පුළුවන් හොඳම අවස්ථාව මේ බව අපි දන්නෝ
ප්‍රධාන දේශපාලන පක්ෂ දෙක අද ජාතික ආණ්ඩුවකට ඇවිත් තිබෙනවා. ඒ වගේම TNA උතුරේ ද්‍රවිඩ නායකත්වය මේ ව්‍යවස්ථා කෙටුම්බත පිළිබඳ ඔවුන්ගේ හැඟීම් අදහස් ප්‍රකාශ කරලා තියෙනවා. තමන්ගේ පෞද්ගලික අභිලාෂයන් කුමක්වත් මම කියන්න කැමති පෞද්ගලික අභිලාෂයන්ට වඩා ජාතික අභිලාෂය ගැන අපි බලන්න ඕන. රටක් ඉස්සරහට ගෙන යෑමේදී ඇත්ත වශයෙන්ම රට බෙදෙනවා නම් රටේ ස්වෛරීභාවයට අනතුරක් නම් අපි ඒකට එකඟ වෙන්නේ නැහැ. නමුත් රට ගොඩනගන්න පුළුවන් ජාතීන් අතර මිත්‍රත්වය සහයෝගය හා සංසිද්ධියාව මේ තුළින් නිර්මාණය වෙනවා නම් ඒ මගින් අපි ජාතික ආර්ථික සංවර්ධනය කරාගෙන යන ගමන් මග ශක්තිමත් වෙනවා නම් ඒකට අපට විරුද්ධ වෙන්න කිසිදු පදනමක් නැහැ. ඒ නිසා මම කියන්න කැමතියි මට ලැබුණු කෙටි වේලාව තුළ අපේ පක්ෂය තුළ තිබුණු ප්‍රවේශය තමයි පොදු ලාංකීය පුරවැසි සංකල්පය නිර්මාණය කිරීම. පොදු ලාංකීය පුරවැසි සංකල්පය නිර්මාණය කරන්න නම් සැකය පදනම් කරගෙන ඒක කරන්න බෑ. අපි සිංහල මහා ජාතිය, අපි සිංහල මහා ජාතියට යටත්ව සුළු ජාතිය හැසිරිය යුතුයි කියලා අපි කල්පනා කරනවා නම්, අපි ඒ වෙනුවෙන් නීති රීති සම්පාදනය කරනවා නම් සුළු ජාතීන් සහ මහා ජාතීන් අතර ප්‍රතිරෝධය ඇත්ත වශයෙන්ම සමහන් කරන්න බැරි වෙනවා. ඒ නිසා අපි මේ ඉදිරිපත් කරපු ලියවිල්ල මීට වඩා සර්වපාක්ෂික ද්විපාර්ශ්වීය ප්‍රශ්නාවම කළා මේ පාර්ලිමේන්තුවට ගෙනාවා නම් උතුරේ හා දකුණේ ජාතිවාදයෙන්ට ඒක තෝතැන්නක් වෙන්නේ නැහැ. මම කියන්න කැමති 1978 ව්‍යවස්ථාව තුළ 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනාවා. ව්‍යවස්ථා සංශෝධනය ගෙනාවේ 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය උතුරේ ද්‍රවිඩ ජාතීන්ට යම් ඔවුන්ගේ පාලන අයිතිය ලබා දීමේ පදනම මත. අපි කල්පනා කරා ඒ ආයුධ සන්නද්ධ උතුරේ ද්‍රවිඩ ජනතාව ආයුධ අතහැරලා 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පිළිගන්නවා නම් අපි ඒකට බාධා කළ යුතු නැහැ කියලා. ඒ නිසා අපි තීරණය කරා අපි බැලුවේ නැහැ ඒ ව්‍යවස්ථා සංශෝධනය ගෙනාවේ කාගේ ආණ්ඩුවක්ද කාගේ නායකත්වෙන්ද කියලා. එය JR ජයවර්ධන ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් ගෙනවත් අපි තීන්දුව කරා. කවර බාධා ආවත් අපි සුළු ජාතික අයිතිය ආරක්ෂා කිරීමේ පදනම සුළු ජාතීන්ට ප්‍රකාශ කරමින් විශ්වාසය ජාතික විශ්වාසයක් ගොඩනැගිය යුතුයි කියලා ඒ පදනම මත අපි ඒ මැතිවරණයට සම්බන්ධ වුණා. එතකොට අපිට චෝදනාවක් ආවා. අපි රට ඉන්දියාවට තවත් ප්‍රාන්තයක් කඩා දෙන්න හදන ජාතියේ ද්‍රෝහීන් කියන චෝදනාව අපට ආවා. දීනියා දේශප්‍රේමී සංවිධාන ආයුධ අතට ගත්තා. අරගෙන කිව්වා ඡන්දය ඉල්ලන්නන්ට දඬුවම මරණයයි, දෙන්නන්ට දඬුවම මරණයයි කියලා. මරණේ සෙවණලි මත ඉඳගෙන අපි 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ ඔය කියන ප්‍රලාප වලට යට නොවි ඕක ඉන්දියාවට තවත් ප්‍රාන්තයක් කඩලා දෙන්න හදන, රට බෙදන්න හදන ව්‍යායාමයක් කියලා කියද්දි අපි ප්‍රතිපත්තියක් මත ඉඳගෙන අපි සහයෝගය දුන්නා. අපි මැතිවරණයට ආවා. අපේ විශාල සංඛ්‍යාවක් ඊනියා දේශප්‍රේමීන් මරා දැමුවා. ඒත් අපේ ප්‍රතිපත්තිය අපි ආපස්සට අරගෙන ගියේ නැහැ. ඒ නිසා මම කියන්න කැමති අපි දේශපාලන ක්‍රියාදාමයේදී අපේ විශ්වාසයක් තියෙනවා මේ රට ගොඩනගන ව්‍යායාමයේදී අපි මහා ජාතික සංකල්පයකින් සුළු ජාතිය දෙවනි ජාතියක් විදියට සලකලා අපේ ආගම ප්‍රධාන ආගමයි අපි බෞද්ධයෝ, ඒක අපට ප්‍රධානයි. නමුත් මිනිසුන්ගේ මනසේ ඇතිවන ආගමික සංකල්ප ඒ තුලින් යටපත් කරන්නේ නැතුව අපි අතර
මනුස්සකම පෙරදරි කරගත්තු දේශපාලන සංස්කෘතියක් මේ රටේ නිර්මාණය කිරීම වැදගත් කියන පදනමෝඩි ඉඳගෙන අපි මේ කෙටුම්පත දිහා බලන්නේ. දැන් විවිධ අදහස් මේක තුල මතුවෙමින් තිබෙනවා. දැන් මේ විවස්ථා මේ යන්නේ අධිරාජ්‍යවාදීන්ගේ ඕනකමට වෙනත් ගමනකට මූලික අඩිතාලම දාන්න හදන ව්‍යායාමයක් කියලා කියනවා. මම එකඟ වෙන්නේ නැහැ ඒකට. මම බෙදුම්වාදයට වඩා බයයි අධිරාජ්‍යවාදයට. බෙදුම්වාදීන් අධිරාජ්‍යවාදීන් බෙදුම්වාදයේ සදා ක්‍රියා කරන ඔවුන්ගේ අරමුණ වෙනුවෙන් නමුත් අධිරාජ්‍යවාදයේ සහ නව ලිබරල්වාදී ප්‍රතිපත්ති පරාජය කරන්න පුළුවන්කම ලැබෙන්නේ ජාතික වශයෙන් මේ රටේ අපි සියලු දෙනා එකට ඉදීමෙන්. දැන් අපිට වැටහීමක් තියෙනවා උතුරේ ඉන්න ඔක්කොම උතුරේ ජනතාව ඒ වගේ මුස්ලිම් ජනතාව මේ අධිරාජ්‍යවාදයට පක්ෂපාත අධිරාජ්‍යවාදයට මං පෙත්වෙන අයද? අපේ එහෙම විශ්වාසයක් නැහැ. අපි කල්පනා කරන්න ඕනේ එතනත් පද්ධති ප්‍රතිවිරෝධයක් තියෙනවා. උතුරේ ප්‍රගතිශීලී තමන්ගේ හිමිකම් වෙනුවෙන් තමන්ගේ ප්‍රදේශවල ඉන්න ධනපති දේශපාලකයන්ට විරුද්ධව පෙළගැහෙන සමාජ බලවේග උතුරේ තිබෙනවා. නිර්ධන පන්ති බලවේග තිබෙනවා. ඒ සමාජ බලවේග නිර්ධන පන්ති බලවේග දකුණේ අරගලයට එක් කරන්න අපිට මීට වඩා හොඳ සමාජවාදී ව්‍යවස්ථාවක් හදන්න අනාගතයේදී සියලු ජාතීන්ගේ සහයෝගය නැතුව බෑ. එවැනි තත්ත්වයක් තුළ අපිට අවශ්‍ය වෙලා තියෙනවා උතුරේ හෝ වේවා දකුණේ හෝ වේවා පෑගෙන පීඩිත ජන කොට්ටාස එක දජයක් යටතේ එකතු කරන්න. අපි එකම ජාතියක් විදිහට නැගිටින්න එකම ලාංකීය ජාතියක් විදිහට නිර්මාණය කරන්න. ඒක තමයි කොමියුනිස්ට් පක්ෂය සම සමාජ පක්ෂය ඇතුළු වමේ පක්ෂ උත්සාහ කරේ. ඒ උත්සාහයන් නිසාම ඒවා මරා දමන්න 1983 ඔය කළු ජූලිය ගෙනල්ලා තහනම් කෙරුවා. කවදාවත් ජාතිවාදී නො කොමියුනිස්ට් පක්ෂය තහනම් කෙරුවා. අපේ දේශපාලන මණ්ඩලයේ නායකව අත්අඩංගුවට ගත්තා. අරගෙන කිව්වා මේක පිටිපස්සේ වෙනත් බලයක් වෙනත් බලවේගයක් තියෙනවා කියලා සෝවියට් දේශයට ඇගිල්ල දික් කෙරුවා. නම නොකිය මේ සෝවියට් දේශයේ මෙහෙවන අධිරාජ්‍යවාදීන් උත්සාහ කරා සෝවියට් දේශයට විරුද්ධව ප්‍රතිවිරෝධයන් හදන්න. මම කියන්න කැමති මේ පාර්ලිමේන්තුව නියෝජනය කරපු සරත් මුත්තෙට්ටුවගම සහෝදරයා මේ පාර්ලිමේන්තුවේදී කිව්වා අපිට ඕනම චෝදනාවක් කරන්න ඒත් අපි ජාතිවාදීන් කියන චෝදනාව අපිට කරන්න එපා. අපි කවදාවත් ජාතිවාදීන් වෙලා නැහැ. අපි ජාතික සමගිය වෙනුවෙන් මේ රටේ නිදහස් අරගලයේදී එකට සිටියා වගේ අනාගතයේදී මේ රටේ පෑගෙන පීඩිත ජනම ජාතික කවරාකාරයේ ජාතියක වුවත් පීඩිත බලවේගෙක් සත් කරන්න අපි ජාත්‍යන්තරවාදීන් විදියට වැඩ කරන දේශපාලන බලවේගයක්. ඒ හින්දා අපට ජාතියක් ප්‍රශ්නයක් ආගමක් කුලයක් නැහැ. අපට තිබෙන්නේ ජාතිය සමගි කරන අරමුණක්. ඒ චෝදනාව අපට කරන්න එපා කියලා. ඉතාම ටික කාලෙකින් අපේ නායකයෝ එරෙහි වූ ඔවුන්ට විරුද්ධ කර සියලු චෝදනාවලින් ඒවා නිරර්ථක වෙලා ගියා. ජාත්‍යන්තර කොමියුනිස්ට් ව්‍යාපාරයේ බලපෑම මතම සිද්ධ වුණා. අයියල්ලෝ එක කිව්වා වමේ ව්‍යාපාරයේ නායකයන් මේ විදියට මර්ධනය කරනව නම් අත්අඩංගුවට ගන්නව නම් තමුසලාගේ රටේ බාණ්ඩ අපි නැවගත කරන්නේ නැහැ. ඉන්දියාවේදී තමුසලාගේ බාණ්ඩ බාන්නේත් නැහැ. අපි තමුසලාගේ බාණ්ඩ පටවන්නේත් නැහැ කියලා. ඒ ජාත්‍යන්තර කොමියුනිස්ට් ව්‍යාපාරයේ බලපෑම එක තුර තිබුණා. මම ඒ නිසා කියන්න කැමතියි අපි දැන් සමහරු කල්පනා කරනවා මේ යුද්ධය ජයග්‍රහණය කරේ විදායක බලය විසින්නේ කියලා. නෑ,
අපි ඒක පිළිගන්නේ නැහැ. මොකද මේ අපි දන්නවා සිරිමාව බණ්ඩාරනායක මැතිණිය අගමැතිවරිය හැටියට ඉන්න වෙලාවේ ප්‍රශ්න ගණනාවකට එතුමියට මූණ දෙන්න සිද්ධ වුණා. හමුදා කුමන්ත්‍රයක් මතු වුණා. ඒක නිරර්ථක කෙරුවා. ඒ වගේම දකුණේ මතුවෙච්ච කැරැල්ල වෙලාවේ ඒකට සාධාරණ විසඳුමක් දෙන්න පුළුවන්කම ලැබුණා. අත වශයෙන්ම ඒක විධායක බලේ තියාගෙන කරපු ක්‍රියාවක් නෙවෙයි. ඒ නිසා මේ විධායක බලයම රටේ ආරක්ෂාව වෙනුවෙන් අවශ්‍යයි කියලා කල්පනා කරනවා නම් ඒකට අපි එකඟ නැහැ. යුද්ධය ජයග්‍රහණය කරන්න බලපාපු වෙන හේතු තිබුණා. එම හින්ද රාජපක්ෂ චරිතය ඒක සුවිශේෂ සාධකයක්. ඒක විධායකයම නිසා නෙවෙයි. එතුමාකට දක්ෂතාවයක් තිබුණා. ඒ සියලුම හමුදා සේනාංක ඒ යුද්ධෙදී එකට තියාගන්න පුළුවන්කම තිබුණා. මිත්‍ර රටවල සහයෝගය තිබුණා. මිත්‍ර රටවල සහයෝගය. ඒ වගේම රට වශයෙන් මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට පුළුවන්කම තිබුණා. ඒ ජාතික වශයෙන් රට වශයෙන් ඔහු කරන ආයාචනයකට පොළඹවා ගන්න ඒ පෞරුෂය ඔහුට තිබුණා. ඒ සාධක විසින් මිස විධායක බලය විසින් නෙවෙයි මේ යුද්ධය පරාජය කරේ. කවුරු හරි ඒක කල්පනා කරනවා නම් ඒක වැරදි නිගමනයක්. ඒ නිසා අපි කියන්න කැමති මේ විධායක බලය තමයි විධායක බලයේ තියදී තමයි යුද්ධය ආවේ. ජයවර්ධන ජනාධිපති විනාඩි 3ක් කියනවා. ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිතුමා විධායක ජනාධිපතිවරයා හැටියට ඉන්නදී තමයි 30 වරු යුද්ධයකට අපි මුහුණ දුන්නේ. ඒ විධායක බලයට පුළුවන්කමක් තිබුණාද? විධායක ජනාධිපතිවරු කී දෙනෙක් හිටියද? නෑ, සුවිශේෂ සාධක ඒකතුට ඒ මතුවී තිබුණා. ඒ නිසා මම කියන්න කැමති තවමත් ඒ විධායක ජනාධිපති ක්‍රමය පිළිබඳ එකගත්වයක් නෑ ප්‍රධාන දේශපාල පක්ෂ දෙකේ. එක්සත් ජාතික පක්ෂ එකක් කියනවා, ශ්‍රී ලංකා නිදහස් පක්ෂ එකක් කියනවා. යහපාලනය ඇතුළෙම කවර එකඟතාවයක් තියෙනවද කියන අපි කියන්න දන්නේ නෑ. නමුත් මෙතන අපිට සතුටු විය හැකි කරුණක් තිබෙනවා. අද පෞගේ යුගයේ යම් ජාතිවාදී නිගමනවල හිටපු දේශපාලන පක්ෂ මේ ජාතික සමගිය වෙනුවෙන් බලය බෙදීම වෙනුවෙන් එකගත්වයකට ඇවිත් තිබෙනවා. ඒ වගේම ද්‍රවිඩ සන්ධානය යහපත් ප්‍රතිචාර දක්වනවා. තමන් උතුරේ අපි දන්නවා ඔවුන්ට තියෙන ප්‍රශ්න. වෙනම රාජ්‍යයක් වෙනුවෙන් සටන් කරපු ජීවිත පරිත්‍යාගෙන් ආයුධ අතට ගත්තු තරුණයන්ගේ අභිලාෂයන් වෙන්ව යන්න තිබුණු අභිලාෂයන් දරු තරුණයන්ගේ ඡන්දෙන් බලයට ආපු ඔවුන් යම් පරිත්‍යාගයන් කරගෙන යනවා. රට එකට තියාගන්න, ජාතීන් අතර සමගිය තියාගෙන ඒක රටක් තුල බලය බෙදාගෙන අපි එකම ජාතියක් විදිහට මේ රට ගොඩනගන්න ඕනේ කියන අදහස උඩ මම දැක්ක සම්බන්ධන් මැතිතුමා කියනවා සිංහල ජනතාවගේ සහයෝගය නැතුව අපිට වෙනම බලයක් ගැන අපි කල්පනා කරන්නේ නැහැ කියලා. මේක තමයි කයිස් මන්ත්‍රි කන්දයියා අපේ ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂයේ නියෝජනය කරපු මන්ත්‍රීතුමා මේ පාර්ලිමේන්තුවේදී කිව්වේ. ඔහු කිව්වේ දකුණේ ජනතාවගේ සහයෝගය නැතුව උතුරේ අපට පැවැත්මක් නෑ. අපි ඒ සහයෝගීතා දේශපාලනට ප්‍රවේශ වෙන්න ඕන. නැත්තම් ඡන්ද ටික ගන්න උතුරේ ජාතිවාදය වපුරලා ඡන්ද ගන්න කෙනෙක්ගේ දේශපාලනයක් තිබුණා. දකුණෙත් ඒකයි. දකුණේ අවස්ථාවෙන් අවස්ථාවට දේශපාලන පිහිල්ල මාරු කරනවා. බලයෙන් බලයට පිහිල්ල මාරු කරනවා. දකුණේ සිංහල ඡන්දවලින් පාර්ලිමේන්තුවට එන්නේ. මේක මේ ඉතිහාසය පුරා මේ තිබුණු බෙදීම් නිසා ජාතිවාදය ඡන්දවියක් විදිහට පාවිච්චි කරපු නිසා ජාතීන් අතර අසමගිය ලියලා ගියා, වැඩි ගියා, මෝරා ගියා.
දැන් ඒක වෙනස් කිරීමේ කාර්යභාරය අපි වෙත පැවරී තිබෙනවා. ඒ නිසා අපි කියනවා තවමත් සංවාදශීලී කැටුම්පතක් තියෙන විවිධ යෝජනා මේක තුළ තියෙනවා. අපේ TNA මන්ත්‍රීතුමන්ලගේ කතාවලදී කිව්වා මේක යහපත් වර්ධනයක් ඇති තත්වයකට ආවොත් අපේ සහයෝගය. එහෙනම් ආවොත් කියලා කියන්නේ එනවද නැද්ද කියන සැකයකුත් තියෙනවා. එනවද නැද්ද කියන සැකයකුත් තියෙනවා. දැන් මේවා ආපස්සට හරවන්න. ආපස්සට හරවන්න රටතොල ක්‍රියා කරන ජාතිවාදී බලවේග අද තර්ජනාත්මකව අත ඔසවලා තියෙනවා. මේවට පක්ෂපාතී වොත් බලාගෙන ඉල්ලා බලට හිමි වෙන්නේ මරණයයි. හොම්බින් කියන්නේ ඒකයි. කෙසේවත් අපි කියනවා මේ කාගෙත් එකඟත්වය මත මේ ජාතික ප්‍රශ්නය විසඳන්න ගන්නා වූ ක්‍රියාමාර්ගවලදී කිසි ලෙසකින් ඒකට බාධා කරන ප්‍රතිපත්තියක කොමියුනිස්ට් පක්ෂයේ නැති බව කියා සිටමින් මට කාලය ලබා දීම ගැන ස්තුතිවන්ත වෙමි මම නිහඬව.